රත්නපුර මුත්තුව ක්‍රීඩාංගණයේ ඊයේ ආරම්භ වූ මෙම වැඩසටහන අදින් අවසන් වුණා. මෙම දින දෙක තුළදී විශාල පිරිසක් සේවය ලබා ගැනීම සඳහා ජයකම ශ්‍රී ලංකා ජංගම සේවා භූමියට පැමිණියා. තරුණ පිරිස සඳහා වෘත්තීය මාර්ගෝපදේශකත්වයේ සැපීම මෙහිදී සිදු වුණා. එමෙන්ම ඊශ්‍රායලයේ රැකියා අවස්ථා සඳහා ලියාපදිංචි කිරීමද සිදු වූයේ මීට සමගාමීවයි. රාජ්‍ය හා රාජ නොවන ආයතන රැසකම සේවාවන් ජයකම ශ්‍රී ලංකා වැඩසටහන තුළින් ලබාගත හැකි වුණා. විදේශ රැකියා නියුක්ති කාර්යාංශයේ මැදිහත් වීමෙන් ක්‍රියාත්මක ජයගම ශ්‍රී ලංකා වැඩසටහනේ රත්නපුර දිස්ත්‍රික් සමාප්ති උත්සවයට එක් වූ අමාත්‍ය මනුෂ්‍ය නානක්කර මහතා ඉදිරියේදී මාධ්‍යවේදීන් වෙනුවෙන්ද වැඩසටහන් රැසක් ක්‍රියාත්මක කරන බව කියා සිටියා. මේ වැඩසටහනේ මුඛ්‍ය පරමාර්ථය තමයි මගෙන් පටන්ගෙන ජයගමු ශ්‍රී ලංකා ස්මාර්ට් වැඩ්ඩන් සමග. ස්මාර්ට් වැඩ්ඩු කියන්නේ කවුද? අපේ රටේ ශ්‍රම බලකාය සියල්ලක්ම ස්මාර්ට් වැඩ්ඩු බවට පත්කරොත් තමයි අපිට රට ජයග්‍රහණය කරන්න පුළුවන් වෙන්නේ. එතනට ගෙනියන්න අපේ රටේ ශ්‍රම බලකාය ස්මාර්ට් වැඩ්ඩන් බවට පත්කිරීම තමයි මෙතනදි වැඩේ වෙන්නේ. අපේ රට වැටිච්ච වෙලාවේ බොහෝ අය සල්ලි එවන්න එපා කියද්දි විදේශගත ශ්‍රමිකයෝ රටට සල්ලි එවලා බිලියන 10.3ක් අපේ රටට ගෙනත් දුන්නා. ඒ නිසාම තමයි අපිට තෙල් පෝලිං, ගෑස් පෝලිං, බෙහෙත් නැතුව මැරිච්ච මිනිස්සු වෙනුවට පෝලිං යුගය ඉවර කරන්න රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ගත්තු තීන්දුව තීරණත් එක්ක ඒකට මූලික හයිය දුන්නේ අපේ විදේශගත ශ්‍රමිකයෝ. ජයගමු ශ්‍රී ලංකා කියන්නේ රට ගොඩනගන වැඩපිළිවෙලා. ඒකෙදි රටේ මිනිස්සු වැඩ කරන්න, ශ්‍රමිකයෝ වැඩ කරන්නයි මේ වැඩපිළිවෙල අපි හැදුවේ.